ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි උණු ඇට සහ සහල් පාවිච්චි කරලා ගෙදරදීම පහසුවෙන් තෝසි හදන්නයි සූදානම. මෙතන මම උණු ඇට ග්‍රෑම් 250ක් සහ කැකුළු හාල් ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. මේ දෙකම අවශ්‍ය නම් ගලලා ඊළඟට හොඳින් හොදලා ඒ තියෙන ප්‍රමාණයට වඩා ටිකක් වැඩිපුර වතුර තියලා මේක පෙගෙන්න දෙන්න ඕනේ පැය 7ක් විතර. මෙතනදී මම උඳු වලට උණු හාල් තෙහෙඳි භාගයක් එකතු කරගත්තා. මේ පැය 7කට පස්සේ මම දැන් මේක බ්ලෙන්ඩ් කරගන්න යන්නේ වෙනම. මුලින්ම උඳු වැට ටික බ්ලෙන්ඩ් කරගන්නවා. එතන උඳු වැට සහ උණු හාල් තියෙන්නේ. උණු හාල් තෙහෙඳි භාගය යටි දැම්මේ. එතන වතුර ගොඩක් දාන්නේ නැහැ. උඳු වැට වලට වඩා පොඩ්ඩක් වැඩිපුර වතුර තියලා මේක හොඳට ඝනකම් මිශ්‍රණයක් විදිහට අපි ගන්නවා. ගොඩක් එක බ්ලෙන්ඩ් කරන්න ඕනේ නැහැ. මෙන්න මේ වගේ පදමට අපිට ආවම හොඳටම බ්ලෙන්ඩ් වෙන්න ඕනේ මේක. මේ බලන්න කෑලි මුකුත් නැතුව හොඳටම බ්ලෙන්ඩ් වුණාට පස්සේ මේක අපි ඉඩ තියෙන භාජනයකට අයින් කරගන්නවා. ඊළඟට මේ විදිහටම අපි කැකුළු හාල් ටිකත් බ්ලෙන්ඩ් කරගන්නවා. මෙතනදී කැකුළු හාල් වෙනුවට තඹපු හාල් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒකටත් අපි අර වගේම වතුර වැඩිපුර තියාගන්නේ නැතුව හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා කෑලි නැති වෙන්න. ඊළඟට මේකත් උඳු මිශ්‍රණයටම එකතු කරලා මේ දෙක දැන් හොඳට කලවම් කරන්න ඕනේ. මෙතෙන්දී අපි වෙන මුකුත් එකතු කරන්නේ නැහැ. මේ දෙක විතරක් හොඳට මිශ්‍ර කරලා ඊට පස්සේ මේක අපි සර්වියට් එකකින් වහලා පැය 8ක් විතර පිපෙන්න තියෙනවා. මෙතනදී අපි රැයට මේ මිශ්‍රණය හදලා තිබුණොත් උදේට ගන්න පුළුවන්. එතකොට තව හොඳට පිපිලා තියෙනවා මේක. එහෙම නැත්නම් අරුම වශයෙන් පැය 8ක් විතර පිපෙන්න ඕනේ. දැන් මේ පැය 8කට පස්සේ මම මේකට ටෙම්පරාදුව හදාගන්නයි හදන්නේ. තෙල් මේ සැඳි භාගයක් විතර දාගත්තා. මේක තව තෙල් නම් වඩා හොඳයි. ඊළඟට අබෑට ටිකක්, සූදුරු ටිකක්, කරපිංච වගේම බීරුණු ටිකකුත් දානවා. කෑලි මිරිස් ටිකකුත් එකතු කරන්න හිතුවා. මේ ටික හොඳට ටෙම්පරාදු වෙනවා සුවඳ දැනෙනකන්. ඊට පස්සේ මේක ටිකක් නිවෙන්න ඇරලා මම අපේ මිශ්‍රණය බලනවා. මේ තියෙන්නේ අපේ පැය 8කට පස්සේ මිශ්‍රණය. දැන් මේ හොඳට පිපිලා තියෙනවා. මේක හොඳට මේ විදිහට ටිකක් මිශ්‍ර කරගෙන අපේ ටෙම්පරාදු එකතු කරගන්නවා. මෙතෙන්දී අපිට අවශ්‍ය පදමට වතුර දාගන්න පුළුවන්. මේක වැක්කිරෙන පදමට වෙනකන් අවශ්‍ය නම් විතරයි. දැන් තමයි මම මේකට ලුණු එකතු කරන්නේ. මොකද අපි පිපෙන්න තියත් ලුණු දැම්මේ නැහැ. ලුණු අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. ඊළඟට මම තෝස ටික හදාගන්නයි හදන්නේ මේ. පෑන් එක ලිපේ තියලා තෙල් ටිකක් දාලා තෙල් ටික ගානවා පෑන් එක වටේටම හොඳට. දැන් අපිට තෝස මිශ්‍රණයෙන් හැන්දක් මේකට දානවා. මිශ්‍රණය හොඳට කලවම් කරගෙන මේ විදිහට රවුමට හැන්දෙන් මේක අපිට හදා ගන්න පුළුවන්. ගින්දර අඩුවෙන් තියාගන්න. මේකේ මතු පිට තිත හිඳුනට පස්සේ අපිට පුළුවන් අනිත් පැත්ත හරව ගන්න. මේ බලන්න. දැන් මේ පැත්ත යන්තම් රන්වන් පාට වෙලා තියෙනවා. අනිත් පැත්තත් මේ වගේ පොඩ්ඩක් තියලා අපි ලිපෙන් අයින් කරගන්නවා. මේ තියෙන්නේ. බලමු තවත් මේ විදිහට තෝස එකක් හැම වෙලාවෙම තෝස එක අපි මිශ්‍රණය ගන්නකොට හොඳට මිශ්‍රණය කලවම් කරලා ගන්න ඕනේ. උඩ තෙත ටික හිඳුනට පස්සේ තමයි අපි අනිත් පැත්ත හරවගන්නේ. ගොඩක් ක්‍රිස්පි වෙනකන් තියන්න ඕනෙත් නැහැ මේක අපි. අපි එකත් ලිපෙන් අයින් කරගන්නවා. මේ තියෙන්නේ අපි ඒ විදිහට හදාගත්ත තෝස කීපයක්. මේක කන්නේ අපි සාම්බාරුත් ඒ වගේම පොල් චට්නි එකත් එක්ක. සාම්බාරු පොල් චට්නි හදන විදිහ මේ වීඩියෝ එකේ අන්තිමට ඔයාලට බලා ගන්න පුළුවන්. රස කිරුල
අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.